ඉතින් කොහොමද යාළුවනේ, මං මේ කාලෙකින් වීඩියෝ එකක් දාන්නේ. මගේ ෆෝන් එකේ දෝෂයක් තිබුණා සහ මගේ ඉගෙනීම් කටයුතු නිසා ටිකක් වැඩ වැඩි වුණා. හරි, ඔයගොල්ලෝ අහලා ඇති බර්මියුඩා ත්‍රිකෝණය ගැන. ඉතින් අද කතා කරන මාතෘකාව තමයි බර්මියුඩා ත්‍රිකෝණය. බර්මියුඩා ත්‍රිකෝණය උතුරු ඇට්ලාන්ටික් සාගරයේ බටහිර කොටසෙහි පිහිටලා තියෙනවා. නැව් සහ අහස් යානා අබිරහස් ලෙස අතුරුදහන් කරන ස්ථානයක් ලෙසයි ජනප්‍රවාදයේ සඳහන් වෙන්නේ. මේ මතය 20 වන ශතවර්ෂයේ මැද භාගයේ පමණ බිහිවෙලා තියෙනවා කියලා මම අහලා තියෙනවා. බර්මියුඩා ත්‍රිකෝණය වර්ග සැතපුම් 5,00,000ක් විතර දුරට විහිදිලා තියෙනවා. අද කතාව ඉවරයි. ඉතින් අද වීඩියෝ එක හොඳයිද කොහොමද කියලා යටින් කමෙන්ට් එකක් දාගෙනම යන්න. ඉතින් මගේ කතාවේ වැරදි තියෙනවා නම් ඒවත් කියන්න.